අඩේ ලකීෂ, උඹට ඉතිහාසය තේරෙනවද බං? මට නම් මෙලෝ දෙයක් තේරෙන්නේ නෑනේ. මටත් එහෙම තමා බං. ඒත් මම ඉතිහාසයට දිනේෂ් සර් ළඟට ක්ලාස් යනවනේ. ඒ නිසා අවුලක්ම නෑ. අඩේ මටත් බැයිද බං ඒ ක්ලාස් එකට එන්න? මෙහෙම ගියොත් නම් කෙල වෙනවා. පුළුවන් පුළුවන්. සර් 6 ශ්‍රේණියේ ඉඳන් 11 ශ්‍රේණිය වෙනකන්ම කටුවන සසෙක්ස් අධ්‍යාපන ආයතනයේ ක්ලාස් කරනවනේ. 11 ශ්‍රේණියේ රිවිෂන් අගෝස්තු 24 ඉරිදා ඉඳන් හැම ඉරිදාම පස්වරු 1 සිට 3 වෙනකන්. 10 ශ්‍රේණිය අගෝස්තු 24 ඉරිදා ඉඳන් හැම ඉරිදාම පස්වරු 3:15 සිට 5:15 වෙනකන් තමා උගන්වන්නේ. ඒ වගේම 6 ශ්‍රේණිය අගෝස්තු 25 වන සඳුදා ඉඳන් හැම සඳුදාම පස්වරු 5:15 සිට 7:15 වෙනකන්. 9 ශ්‍රේණිය අගෝස්තු 27 වන බදාදා ඉඳන් හැම බදාදාම පස්වරු 5:15 සිට 7:15 වෙනකන් අලුතින් ක්ලාසස් පටන් ගන්නවා. අඩේ එහෙනම් මාත් එන්නම ඕන. අන්න හරි සර්, මේ ක්ලාස් එකේදී සම්පූර්ණයෙන්ම සිලබස් එක කවර් කරනවා. ආදර්ශ අනුමාන ප්‍රශ්නත් සාකච්ඡා කරනවා. ඒ වගේම සිතියම් වැදගත් කරුණු මතක තියාගන්න කවි සින්දු වගේ කෙටි ක්‍රමත් කියලා දෙනවා. මල්ටිමීඩියා තාක්ෂණයෙන් උගන්වන නිසා කම්මැලි නැතුව ආසාවෙන් ඉගෙන ගන්නත් පුළුවන්. සර්ගේ නම්බර් එකක් තියනවද බං කතා කරන්න? මෙන්න තියෙනවා සර්ගේ නම්බර්ස්. උඹත් කතා කරපන්න. දිනේෂ් එදිරිමාන්න සර් කියන්නේ රුහුණු විශ්වවිද්‍යාලයේ උපාධිධාරියෙක්. රජයේ පාසල් ගුරුවරයෙක් වගේම හිටපු ඉතිහාසයේ ගුරු උපදේශකවරයෙක්. ඒ වගේම ප්‍රදේශයේ අවුරුදු 18ක්ම විශිෂ්ට ප්‍රතිඵල පෙන්නපු ගුරුවරයෙක් බං. ඔන්න මෙදා සැරේ ශිෂ්‍යත්වයේ ලියපු පොඩ්ඩන්ට නම පන්තිය WhatsApp message එකක් එවලා නොමිලේ පවත්වන පන්තියට ලියාපදිංචි වෙන්නත් පුළුවන්..